හලෝ කොහොමද? ඉතින් අලුත් headphone upgrade එකක් කරා. Beyerdynamic DT1990 Pro headphones එක මම ගත්තා. ඉතින් කොහොම හරි සෑහෙන කාලයකට පස්සේ කොහොම හරි සතියකට වඩා කල් ගියා headphones එක එන්න. ඉතින් headphones එක අදාවා. ඉතින් අද පොඩ්ඩක් check කරන්න පුළුවන්. මම හිතුවා පොඩි unboxing scene එකක් කරමු බලන්න. full excited මේ headphones එක. මොකද මේක මම හිතන්නේ අවුරුද්දක් විතර plan කරලා තිබ්බ කියන්නේ ගන්නද එපාද කියලා හිතලා පාටම දැන් ඉතින් මේ සිටුේෂන් එකත් එක්ක මොකද එළියට යන්න බැරි නිසා අනිවාර්යෙන් ගෙදර මෙන්න ඉන්න වුණ නිසා වැඩත් කරන්න තියෙන නිසා ඉතින් කොහොම හරි කරලා මම හිතුවා ඕකේ මේ headphones එකට investment එකක් කරන්න වෙනවා මොකද mastering වලටයි mixing වලටයි ඉතින් මේ headphones එක කොහොමද කියලා ඉතින් මේ දවස් ටික check කරලා මට තව පොඩි වීඩියෝ එකක් කරන්න try එකක් දෙන්න මොනවද ඉතින් හුඟක් කට්ටිය මම අහලා තියෙනවා මේ කියන්නේ headphones අපි මොන වගේ headphones අපි ගන්න ඕනේ අපි හොඳ headphones මොකද්ද මෙහෙමයි හොඳ headphones මොකද්ද කියලා headphones හරි අමාරු කියන්නේ මොකද එකක් හැම එක්කෙනාටම ඇහෙන විදිහ වෙනස් ඉතින් මට කියන්න පුළුවන් මගේ කතන්දර විතරයි ඉතින් මම ගත්ත පළවෙනි headphones එක තමයි DT990 Pro Beyerdynamic වලින් මේ headphones එක එච්චර හොඳ නිසා කියන්නේ මගේ සම්පූර්ණ sound එක හැදුනේ ඒ headphones දෙකෙන් තේරෙනවද කියන්නේ මගේ කන් හරියට කියන්නේ ෆෝම් වුණේ නැත්තම් මම මියුසික් අහන විදිය වෙනස් වුණේ නැත්තම් මම මියුසික් අහන්න පුරුදු වුණේ ඒ හෙඩ්ෆෝන්ස් එකෙන්. ඉතින් හොඳට මතක තියාගන්න තමයි ගන්න හෙඩ්ෆෝන්ස් එක හුඟක් වටිනවා. ඇයි? මොකද එක දෙයක් බාල හෙඩ්ෆෝන්ස් වල අපි කන පුරුදු වුණොත් හරිද? ෆ්‍රීකවන්සි රෙස්පොන්ස් එකක් හැදෙනවා අනිවාර්යයෙන්ම කනේ. ඒ කියන්නේ අපිට යම් කිසි දෙයක් හැම වෙලේම අපි අහද්දී අනිවාර්යයෙන්ම අපේ කනත් එක සවුන්ඩ් එකකට පුරුදු වෙනවා. ඒක ඕනේ හෙඩ්ෆෝන් එකකට වගේ තමයි. ඒ කියන්නේ තමා ටියම්සි සවුන්ඩ් එකට කැමති නම් ඒ සවුන්ඩ් එක පස්සේ තමයි තමා දුවන්නේ. ඉතින් මාස්ටරින් වලට ඒක කරන්න අමාරුයි. මොකද මාස්ටරින් වලට හුඟක් නියුට්‍රල් නැත්නම් මික්සිං මාස්ටරින් වලට හුඟක් නියුට්‍රල් සවුන්ඩ් එකක් තියෙනවා. නැත්නම් ඒ සවුන්ඩ් එක වෙනස් නොකරන හෙඩ්ෆෝන්ස් එකක් තියෙනවා. දැන් DT9090 Pro එක අනිවාර්යයෙන්ම චුට්ටක් බේස් සයිඩ් එකට කියන්නේ බේස් සයිඩ් එක වැඩි high frequencies හොඳ clear. හරිද? ඉතින් මේ headphones එක තමයි මම ඉස්සෙල්ලාම ඇදිලා ගියේ. මොකද ඒ මගේ කනේ frequency response එකට මම හිතන්නේ ඒක ගැලපුණා. ඒ කියන්නේ ඒ match එක මට හොඳ clear අවශ්‍ය mid frequencies ටික යනවා, high end ටික යනවා, low frequency ටිකත් ඒ පැහැදිලිවම මට යනවා. ඉතින් ඒක නිසා තමයි මම DT990 Pro headphones එක ගත්තේ. ඉතින් දැන් පොඩි upgrade එකක් කරා DT1990 Pro headphones වල. ඉතින් මේ headphones එක කොහොමද කියලා අනිවාර්යයෙන්ම ඊළඟ මාස්ටර්ස් වලින් ඔයාලා බලා ගන්න පුළුවන්. නැත්නම් වෙන සත් තියනවාද කියලා බලමු. මොකද කොස්ට් එකේ මාස්ටර් එකක් කරනවා. ඒ වගේම මාස්ටර් D මාස්ටර් එකක් මේ අද හම්බුණා. ඉතින් මේ හෙඩ්ෆෝන්ස් එකෙන් මේ මාස්ටර්ස් ටික කරලා බලමු. ඇත්තටම ලොකු වෙනසක් තියෙනවද නැත්නම් සමහර විට මට අනිවාර්යෙන් මේ හෙඩ්ෆෝන්ස් එකට පුරුදු වෙන්නත් කාලයක් ඕනේ. ඉතින් බලමු කොහොමද ඒ සවුන්ඩ් එක වෙනස් වෙනවද නැද්ද. ඕගලන්ට ඒක අනිවාර්යෙන් ඒ වගේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න වටිනවද? අනිවාර්යෙන් මම හිතන්නේ වටිනවා. මොකද Beyerdynamic headphones වලින් මට කිසි අප්සෙට් එකක් කියන්නේ කිසිම පාඩුවක් කියලා නෑ. මොකද ඒ හෙඩ්ෆෝන්ස් වලින් මම බය නැතුව වුණත් මික්ස් එකක් වුණත් ස්ටාර්ට් කරනවා. මික්ස් එකක් කරන්න වුණත් මට කිසිම බයක් නෑ. කියන්නේ සමහර කන්සෝල් එකේ වුණත් ඩිරෙක්ට් ප්ලග් කරලා ඒ හෙඩ්ෆෝන්ස් එකෙන් මම චෙක් කරනවා. මොකද සමහරට මොනිටරින් ෂුවර් නැත්තම් වෙන ස්ටුඩියෝ එකක මොනිටරින් අප්සෙට් නම් මේ හෙඩ්ෆෝන්ස් එක තමයි අනිවාර්යයෙන්ම මගේ රෙෆරන්ස් එක. ඉතින් හෙඩ්ෆෝන්ස් එකෙන් අහලා තමයි මම මගේ මික්සර්ස් සෙටප් කරන්නේ නැත්තම් මාස්ටරින් වල සෙටප් එක කරන්නේ එහෙමයි. හෙඩ්ෆෝන්ස් වලින් තමයි. ඉතින් ඔයගලන්ට හොඳ හෙඩ්ෆෝන් එකක් මොකක්ද කියලා හිතනවා නම් ඔයගලන්ට පුළුවන් DT990 Pro එක චෙක් කරන්න. චෙක් කළා ඉතින් මේ 990 Pro එක අනිවාර්යයෙන්ම price එක මම හිතන විදිහට 100,000 වලට වගේ තමයි වැටෙන්නේ price එක. ඉතින් මම දන්නවා ලේසි price එක නෙවෙයි වුණත් මම ගන්න plan කරලා තිබ්බ හෙඩ්ෆෝන් එක මේක වගේ පස්කුණයක්. ඉතින් ඒ නිසා තමයි මේ කොරෝනා හැදුන නිසා ඒ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න බෑ. ඒක කළොත් එහෙම අනිවාර්යයෙන්ම නෝනගේ මරුන් කන්න වෙන නිසා හැබැයි මේකට අවසර දුන්න නිසා ඉතින් මේක තමයි ගන්න තිබ්බ chance එක. ඉතින් අනිවාර්යයෙන්ම මේ හෙඩ්ෆෝන් එක තමයි ගත්තේ. ඉතින් ඔයගලන්ට කැමති හෙඩ්ෆෝන්ස් මොකද්ද? කමෙන්ට්ස් වල දාන්න. ඔයගොල්ලෝ මොනවද පාවිච්චි කරන හෙඩ්ෆෝන්ස්? ඇයි ඔයගොල්ලන්ගේ හෙඩ්ෆෝන්ස් පාවිච්චි කරන්නේ කියලා කමෙන්ට්ස් වල දාන්න. ඉතින් මේ පොඩි අන්බොක්සින් එකක් මගේ පළවෙනි අන්බොක්සින් එක. ඕකේ. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එක සෙට් කරමු. ඕකේ. ඉතින් ඕපන් කරලා බලමු. බොක්ස් එක මොනවද කියලා.
මේතෙන් මෙන්න තියෙන headphones එක. ඒක Beyerdynamic හොඳ packaging එක දාලා ඉවර තියෙන්නේ. Your mix your sound. Yes. check කළාලු නේ. තමුණද ඉවර තියෙන්නේ. අනේ. මේක මගේ පරණ DT1990 එකට කේබල් එක. padding එක. Right, headphones එක finally ආවා. ඉතින් පොඩ්ඩක් කරලා බලමු නේද කොහොමද තියෙන්නේ කියන එක. මේක අනිමුද නෑ පානේ. Wow. ඒක ඉතින් new packing එක නා. ඒක නම් පිස්සුද නේ. Really great package. Okay, මේ කේස් එක බලන්න. කේස් එක නේම කේස් එක. Wow. Fingerprints. Wow, මේ කේස් එක නම් පිස්සු වැදෙනවා. මාර smooth. Wow. මේ මොකද නේ? Okay, wow, extra padding එක දීලා තියෙනවා, right? ඒක මාරු. ඔය ඉතින් මේකට ගෙවු ගන්න ඕන නම් padding සා දෙකක්වත් දෙන්න ඕනේ. ඉතින් මේකට මම යුරෝ 460 ගණනක් ගෙවුවා මම හිතන්නේ Sri Lankan price එක වලදී maybe 100,000 වගේ. මම හිතන්නේ 90,000 වගේ ඒක headphones එක. and මේ headphones එක මම ආසයි මොකද මේක හදිස්සියක් වුණොත් අපිට පුළුවන් jack එක වෙනස් කරන්න. මෙතනින්. දැන් අපි පරණ වල තියෙන මේ වගේ cables ඒක එච්චර හොඳ නෑ cables. මොකද ඇතුනොත් එහෙම කැඩෙනවා. දැන් මේ සිස්ටම් එක මම කැමතියි. මොකද මොකක් හරි දෙයක් වුණොත් මම change කරන්න තියෙන පොඩි cable එකක් විතරයි. දැන් මේ cables දෙකක් තියෙනවා. cable options දෙකක් තියෙනවා. මේ cable එකක් මම use කරන්න පුළුවන්. මේක mini XLR එක. mini XLR cable එක. මේක මම මේක studio use එකට black cable. මේ options ටික ඇත්තටම හොඳයි. price එක ඇත්තටම වටිනවා. බලන් යන්න මොකද මම හැබැයි හිතුවට වඩා headphone එකක් පොඩි. මම හිතුවා මීට වඩා ලොකු වෙයි කියලා headphone එක. right? උනත් මාර feel එකක් තියෙන headphones එක මේක leather soft leather වගේ. දැන් ඉතින් ආන්න තමයි තියෙන්නේ. master D ගේ master එක කරලා තියෙනවා. කරන්න. first master එක යන්නේ ඉතින් master D master එක මේක කරලා බලමු. මොකද වෙන්නේ කියලා. නේ? මෙන්න ඉතින් DT1990 Pro එක. yeah. බලමු මොකද වෙන්නේ කියලා. වෙනසක් වෙයිද? නැත්නම් DT1990 Pro එක හොඳයිද? නැත්නම් එකට වඩා ලොකු අප්ග්‍රේඩ් එකක්.